වැඩ බැරි මිනිස්සු සිහසුනට පත් වුණාම අවුල්. දෙවෙනි රාජසිංහ රජුරුවන්ගේ අවුල තිබුණනේ. ඒ වගේම එලාර රජුරුවෝ කිව්වා කියලා මං අහලා තියෙනවා, සිංහලයෙක් වෙලා හරි සිංහලයන්ගෙන් පලි ගන්නවා කියලා. ඉතින් අපිට හිතෙනවා මේ නූතන එලාර රජ වෙලාවත්ද එහෙම කියලා වගේ නිකන් අපිට හිතෙනවා. ඉතින් ඒ පිරිත් නූල බැන්දහම ඒ පිරිත් නූල එහෙමම බැඳගෙන එහෙමයි නායක හාමුදුරුවනේ කියලා ඊළඟ මොහොත ගලවලා විසික් කරන රජවරු පවා දැන් අපිට බිහි වෙලා තියෙනවා. එතකොට හාමුදුරුවන් වහන්සේ නමක් ගත්තාම ඒ හාමුදුරුවන් වහන්සේ නිකන් ජෝකර් කෙනෙක් කියලා කියන විදිහට එක පැත්තකින් ජනමාධ්‍ය තුල චරිත හදන්න යනවා. ඒක හදන්න බැහැ. හදන්න ලේසි නෑ. නමුත් එහෙම උත්සාහ ගන්නවා. කරන්න බැරි වැඩ. එතකොට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ බුද්ධාගම ආරක්ෂා කොට රැක බලා ගන්නට ඕනේ කියන වගන්තිය ඇමතුමා මට වැරදුනොත් කියයි. ඒ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙන ඒ වගන්තිය වෙනස් කරන්න ඕනේ කියන අදහසින් නව ව්‍යවස්ථා හදනවා. ඒ කියන්නේ නව ව්‍යවස්ථා හදන්න ඕන.